දිල්හානි, මේ ඔයාගේ වීඩියෝ එක වන් ස්කූප් එකක් ඉල්ලපු දිල්හානිට මොනවද ඇඩ් වුණ ලකී අයිටම් කියලා අපි බලමු. මේ වෙනකොට නම් පාර්සල් එක එයාගේ අතට හම්බෙලා තමයි තියෙන්නේ. මුලින්ම තියෙනවා ලිප්ස්ටික් එකක් ඇඩ් වෙලා. මේකප් අයිටම් යූස් කරන කෙනෙක්ට ඉතින් මේක යූස්ෆුල් කියලා මම කලිනුත් කියලා තියෙනවා ඔයාලට. ස්ලීපින් මාස්ක් එක ඇලෝ වේරා ෆ්ලේවර්ස් එකෙන් එකතු කළා. ඊළඟට වයිට් පර්පල් මික්ස් වෙච්ච පපි ස්ක්‍රන්චි එකක් ඇඩ් වෙලා තියෙනවා. රෝස ෆ්ලේවර්ස් එකෙන් දිල්හානි ඔයාට හෑන්ඩ් ක්‍රීම් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඇඩ් වෙලා තිබුණ නේල් පොලිෂ් එකට රෙඩ් කලර් එකෙන් එකතු කළා. ඊළඟට පොකට් ටිෂු පැකට් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. බ්ලෙන්ඩින් ස්පොන්ජ් එකක් ඇඩ් වෙනවා. ඊළඟට කෝම්බ් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒක නම් බ්ලූ කලර් එකෙන් තමයි එකතු කළේ. ඊළඟට තිබුණේ හෙයා ක්ලිප් එකක්. ඒක මං මෙන්න මේ ඩිසයින් එකෙන් එකතු කළා. ඊළඟට පාට පාට ලේන්සුවකුයි ඇලෝ වේරා ෆ්ලේවර්ස් එකෙන් ෆේස් ෂීට් මාස්ක් එකකුයි ඇඩ් වෙලා තියෙනවා. ස්ක්‍රන්චි එකකුයි මිනි ක්ලිප්ස් දෙකකුයි ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මම මුලින් වීඩියෝස් ටික අරගෙන පස්සේ තමයි ඕඩර්ස් දාපු පිළිවෙලට වීඩියෝස් ටික වොයිස් කරන්න පටන් ගන්නෙ. ඔන්න ඉතින් එතකොට තමයි දැක්කේ දිල්හානිට චොකලට් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඒක මට ඇඩ් කරන්න බැරි වුණා. ඉතින් ඒත් එක්කම මිනි බෝල්ස් ඇඩ් වෙලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි දිල්හානිගේ ඕඩර් එක රෙඩි වුණේ. ඉතින් මේ වෙනකොට නම් පාර්සල් එක දිල්හානි අතට හම්බෙලා තමයි තියෙන්නේ. එයාගෙන් ලස්සන ෆීඩ්බැක් එකකුත් හම්බුණා. එහෙනම් ඉතින් අනිත් අයගේ වීඩියෝස් ටිකත් ඉක්මනට ඔයාලට අරගෙන එන්නම්. ගිහින් එන්නම්. බයි බයි.